Hiru TV Tele Perahera බැලුවොත් සල්ලි තමයි. වින්දනීය ආනන්දයෙන් ඔබගේ ආලින්දය හැඩ කරන ශ්‍රී ලංකාවේ ජනප්‍රියතම ටෙලිවිෂන් නාලිකාව හිරු TV හිරු නරඹන ප්‍රේක්ෂක ඔබව හොයාගෙන එන ආදරණීය සංචාරයේ අපි ඇවිල්ලා ඉන්නවා තනමල්විලට. තනමල්විල කිතුල් කොටෙන් බිහිවන වාසනාවන්ත ජයග්‍රාහකයා හොයාගෙන තමයි අපි මේ ගමන ඇවිල්ලා ඉන්නේ. ඉතින් අද දවසේදී හිරු ටෙලි පෙරහැර නරඹන වාසනාවන්ත ජයග්‍රාහකයාට අපි සූදානම් මෙන්න මේ දැවැන්ත මුදල් ත්‍යාගය ලබා දෙන්න. අපි බලමු කිතුල් කොටෙන් බිහිවන වාසනාවන්ත ජයග්‍රාහකයා කවුද කියලා. හිරු ටෙලි පෙරහැර බැලුවොත් සල්ලි තමයි. ආයුබෝවන්, ආයුබෝවන්. අපි හිරු ටෙලි පෙරහැර බැලුවොත් සල්ලි තමයි වැඩසටහනෙන්. අපි ඇතුළට එන්නද? මට කියන්න බලන්න ඔබතුමියගේ සම්පූර්ණ නම. MP Nimesha Harshani. Nimesha මහත්මිය, අපි මේ කොහෙටද ඇවිල්ලා ඉන්නේ? ගෙදර ලිපිනය මොකක්ද? 179 කණුව කිතුල්කොටේ තනමල්විල. අපි එද්දී රොන්සොයා ටෙලි නාට්‍ය තමයි නරඹමින් හිටියේ. ඊට අමතරව නරඹන වෙනත් ටෙලි නාට්‍ය මොනවද? අකුරට යන වෙලාවේ, පාට කුරුල්ලෝ, තරු ආදරේ, චංචල රේඛා. සද්දෙට ගණන් කරමු බලන්න රටටම ඇහෙන්න කීයක් තියෙනවද කියලා. 1000යි, 2000යි, 3000යි, 4000යි, 5000යි, 6000යි, 7000යි, 8000යි, 9000යි, 10000යි, 11000යි, 12000යි, 13000යි, 14000යි, 15000යි, 16000යි, 17000යි, 18000යි, 19000යි, 20000යි, 21000යි, 22000යි, 23000යි, 24000යි, 25000යි. කීයක්ද? රුපියල් 25000යි. කීයක්ද? රුපියල් 25000. දැනෙන සතුට අපි ප්‍රේක්ෂකයන්ට ඔහොම කියමු. මොනරාගල දිස්ත්‍රික්කයට හිරු ටීවී එකෙන් ඇවිල්ලා තිබුණා. ඉතින් අපිත් හිතුවා අපේ ගෙදරටත් එයාලා එයි කියලා. ඉතින් අද ඒ දවස ආවා. ඉතින් ගොඩක් සතුටුයි. හිරු ටීවී සභාපතිතුමාටත් කාර්ය මණ්ඩලයටත් ගොඩක්ම ස්තුතියි. රුපියල් 25000ක මුදලක් අද අපි ජයග්‍රහණය කරනවා. මං ඒ මුදල මගේ පුතාගේ වෙළඳ ව්‍යාපාරය සඳහා යොමු කරනවා. මං ඔයාලටත් කියන්නේ හිරු බලලා මේ වගේ මුදල් ත්‍යාග දිනා ගන්න. හිරු මගේ පණ වගේ. අපි මීළඟට පැමිණෙන්නේ ඔබේ ආලින්දයට වෙන්න පුළුවන්. ඉතින් අපි සද්දෙට කියමු රටටම ඇහෙන්න කිතුල් කොටේ ඉඳන් හිරු ටෙලි පෙරහැර බැලුවොත් සල්ලි තමයි. සතියේ දිනවල රාත්‍රී 7:30ත් 9:55ත් අතර හිරු TV Tele Perahera බැලුවොත් සල්ලි තමයි. සූදානමින් සිටින්න හිරු පිරිවර පැමිණෙන්නේ ඔබේ ආලින්දයට විය හැකි.